අනුරාධපුරේ ගිහින් නවතින්න තැනක් හොයනවා නම් මේක බලන්නම ඕන වීඩියෝ එකක්. මතක් කරනවා මුලින්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මේ වගේ තවත් වීඩියෝ බලන්න පුළුවන්. ඒ වගේම තව කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතෙනවා නම් මේක ෂෙයා කරන්න. කාමර තුනක් තියෙන නිදහසේ සුව පහසුවෙන් ඉන්න පුළුවන් මේ ගෙදර තියෙන්නේ අනුරාධපුරේ ජයන්ති මාවතේ. හරියටම කිව්වොත් උඩමළුවට කිලෝමීටර් 2ක් වගේ පොඩි දුරක් තියෙන්නේ. ඒ වගේම තමා නව නගරයට හා දුම්රිය ස්ථානයට තියෙන්නේ කිලෝමීටර් 2ක් වගේ. ඔයාලට මේ ගෙදර AC නන් AC විදිහට ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍යයෙන් 12 දෙනෙක්ට වගේ මේ ගෙදර ඉන්න පුළුවන්. ඒ වගේම තනි කාමර විදිහට ගන්නත් පුළුවන්. එක කාමරයක සාමාන්‍යයෙන් 4 දෙනෙක්ට වගේ ඉන්න ඉඩ පහසුව තියෙනවා. ඒ වගේම තමා කිරි ආහාර හදාගන්න පුළුවන්. ඒ වගේම උයාගෙන කන්න පවා පහසුකම් තියෙනවා. ඔයාලට ගෑස් සහ ෆිල්ටර් වතුරත් ලබා ගන්න පුළුවන්. හොඳ ඉඩ පහසුකම් තියෙන කා පාක් එකකුත් තියෙනවා. මේ නිවස සම්බන්ධ කරගන්න අවශ්‍ය නම් අපේ මේ තිරයේ දිස්වෙන නම්බර් එකට කෝල් එකක් දෙන්න. ඒ වගේම ඔයාලා අනුරාධපුරේ එනවා නම් ඒ ට්‍රිප් එක ප්ලෑන් කරගන්නත් අපේ මේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු. අමතක නොකර අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලට බලා ගන්න පුළුවන්.